YouTube එකට එනවා. ඔව්. ඉතින් YouTube එකේ තියෙන ලොකුම අර ලොකුම දෙයක් තමයි ඕනේ කෙනෙකුට ඕනේ දෙයක් බලන්න පුළුවන් YouTube එකේ. TV එකක් ඉස්සරහා තියෙන ගත්තාම TV එකේ පෙන්වන එක එපා බලන්න. YouTube එකේ එහෙම එකක් නැහැ. ඉතින් අර YouTube එකට ගිහිල්ලා ඕනේ දෙයක් බලන්න තියෙන තරමට එතන තියෙන වැලියු එක වැඩි. ඒක හින්දා එන තරමට හොඳයි මම නම් කියන්නේ. අනිවාර්යයෙන්. හොඳයි. ඔව් ඇත්තම රැට්ටා මේ කාලේ දැන් ඔය මේ subscribers ලා කියන්නේ ඕගොල්ලෝ කැමති අය එකතු වෙන එකනේ. මෙයාගේ videos බලන්න අපි තව කැමති. අපි like කරනවා කැමති කියලා. දැන් චතුරිකා පීරිස් පූර්ණිකා පීරිස් ලා කියන්නේ ඉස්කෝලේ කාලේදී අපිට කවුරුත්ම එහෙම කොල්ලෝ පිරිමි ළමයි අවිලා වැඩි හිටිනේ. අපි ඉස්කෝලේ ඇරලා බස් එකකින් බැහැලා හරියට ගෙදර ගාවින් බැහැපොදවිය එහෙම තමයි මේ අක්කයි නංගි දෙන්නම කියන්නේ. දැන් ලෝචි කියන්න ලෝචි ඔයාට දැන් ඒ කාලේ try කරපු ළමයි කොහෙන්දනේ මේ ප්‍රශ්නේ ඉන්නේ? ඒ කාලේ try කරපු ළමයි දැන් ඔයාගේ videos දැකලා मेसेज मट वेला मगे अय्या मट मेसेज ඇත්තම ලෝචි ඒ කාලේ මේ මට අපිට හිතුන්නේ නෑනේ ඒක කියලා කියනවා ඒ කාලේ මම කොල්ලොත් එක්ක ඉන්නේ වඩ මාර ගැම්මක් ආවද එතකොට කියද්දී ඔව් මට හිතුනේ හැබැයි දැන් ඒගොල්ලෝ තාත්තලා වගේ බඩ වලින් විඳිනවා පප්පලා වගේ අයිය වලක් බලන්නේ බෑ අයිය වලක් समर बीर समर लिफ्ट आयुष हेलो लक्ष्मला ගෙවල් 35 මල්ලි කෙනෙක් හිටියා ඒෂ් කියලා. ඒ මල්ලි මේ ඉතුරු මල්ලි ඉතුරු. ආ උඹ ඇයිස් කිව්වේ එහෙම? ඒක ලස්සන. අපේ සුදු අයියලා කඩේ මල්ලි නේද මේ? ඔව් ලක්මලයි හරි. ඉතින් කොහොමද? ඉතින් ඇත්තම සන්තෝෂයි ලක්මලයි අද ඔබ මින්න දැක්කහම. ජය වේවා. අපේ ටිකක් ඉතින් අපේ හොඳ හිතවතා. මතක් කරා කියන්න හැමෝම සුදු අයියව චින්තකව හැමෝම මතක් කරා කියන්න හොඳයි මේ අපේ සුජීව කියන මම කනට ගිය මේ ඒ කඩේ කාපුවා මොන හරි ඒවැ නයව ඔක්කොම බේරලා නේද හරියට තියෙන්නේ නෑ අහන්න කිව්වා මේ කඩේ අයියගේ මල්ලි මේ හා ඒක අයියා කඩේ අයියගේ ගනුදෙනු මූට කරලා නේ ඊළඟ වීඩියෝ එක කරන්න පුළුවන් ඒකට टिकटॉक
වගේ වෙනවා. රැට්ටවමට කොහෙන් සෙට් වුණාද කියන මතක නැහැ. එයත් කල්පනා කරන කොහෙන්ද වම්බුනේ. මම ඩිලාන්ගේ. ඩිලාන්ගේ මොකක් හරි වගේ රාමායකේ ඩබින් එක වෙලා වෙන්නේ. එහෙම තමයි නැත්නම් දන්නව. ඊට පස්සේ අයියා ඔයා රැට්ටා ඔයා මේ මේක මේ මේ ලොකු සීන් එකෙත් දන්නේ නැහැ ඉන්නේ නැත්නම් කොහොමද එහෙම කියලා ඔයා කොහොමද ඔයා සාමාන්‍යයෙන් එහේ මාක්ස් දෙන්නේ කටේ යාර මං ගැන විතර අනිත් කියලා ගනවන්න මෙයා ගිහොත් එයා උත්තර දෙන්නේ එයා ගිහොත් එයා උත්තර දෙන්නේ සාර්ථක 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 පෞල් ජීවිතයක රහස ඒක ඔයා ඉගෙන ගන්න එක නේද කටවාගෙන ඉන්න ඕනේ උත්තර ඒ මම ඉගෙන ගන්න උත්තර ආදරයෙන් දකින් මහපු කලිසමක් කරලා කලිසමක් කරන්න දෙන්නේ නැහැ එයාලේ මුත්තු කරපු කලිසමක් කරලා දෙන්නේ දැන් ඇත්තටම රැට්ටවට මොකද හිතෙන්නේ මේ වගේ අය වාගේ ජීවිතේ يعني මොනවා හරි විදිහකින් වා අඳුරගත්තා මේගොල්ලොත් එක්ක නිර්මාණ කරනවා එක කලකිරීමක්ද තියෙන්නේ යාගේ වාසනාවට මේ වාසනාව මේ නෑ ඇත්තටම මේ අයගේ වාසනාව ඔව් කියන්නේ හොඳට හිතලා උත්තර දෙන්න නෑ නෑ ඇත්තටම මේ මම මේ ඉන්ඩස්ට්‍රි එක කවදාවත් එන්න හිටපු ඉන්ඩස්ට්‍රි එකක් නෙමෙයි ඉතින් අර හම්බෙන් වගේ තමයි මේ ඉන්ඩස්ට්‍රියට මම වැටෙන්නේ ඉතින් ඒ වැටෙනවත් එක්කම ගොඩක් කවදාවත් ජීවිතේ ඒ කාලේ ඒ කාලයකට ඉස්සෙල්ලා බලද්දි හම්බෙයි කියලා හිතපු නැති මිනිස්සු ගොඩක් මේ ඉන්ඩස්ට්‍රි එකේදී හම්බ වුණා. ඉතින් ඒ අර ඔෆිස් එකක වැඩ කරනකොට හම්බෙන අර ගතානුගතික හැමදාම අටපහ වැඩ කරන මිනිස්සු නෙමෙයි. මාර ක්‍රියේටිව් මිනිස්සු හම්බුනාම හිනම් වෙලෙම හිනා වෙන මිනිස්සු. ඒ වගේ ගොඩක් කට්ටියෙන් හම්බුණා අර පරණ ජීවිතයට වැඩිය සෑහෙන වෙනස් සහ ජෝයිෆුල් මාර ආතල් ජීවිතයක් තමයි මේ සතුටින් ඉන්නේ මේ කට්ටියත් එක්ක. ඊට වගේ ජීවිතය තවත් ලස්සන ජීවිතින් එහා පැත්තේ ඉන්න සුරාවිය ලෝචිය. මොකද කරකාර බැඳ දවසට. බැඳ දවසට වගේ ජීවිතය. තමයි කර්ම දිගපල තේරෙන්නේ. ඒක වෙවි. හදේ වන්න. එහෙම එහෙම දෙයක් ඉතේ තියෙනවද දන්නෙත් නෑ අපි මේ දන්නේ මට තේරෙන්නේ රෑ 12 වෙනකොට ධනුෂ මේ දෙනා කසාද බඳයි දන්නේ කවුරුරි ගිරල් රෙජිස්ටර් කෙනෙක්. අපිත් එක්ක ඉන්නවා හිතවතෙක් අපේ මේ කට්ටියටම කියන්න ඕනේ අපිත් එක්ක මේ වැඩසටහනේ ගොඩාක් හැමදාම නරඹන බලන පිරිසක් ඉන්නවා ආදරණීය ප්‍රේක්ෂක අනිවාර්යෙන් අපේ මාතර මේ කින්ස්ලි මහත්මයාව අපි ආයිබෝවන් කියලා වැඩසටහනට පිළිගන්නවා ආයිබෝවන් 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 ධනුෂ්ක ලක්මා සුබ උපන්දිනයක් වේවා අද බර්ත්ඩේ කියලා අපි දැනගත්ත නිෂ්පාදකතුමාගේ මේ හැමෝම සුබ උපන්දිනයක් වේවා කියලා ඔන්න සුබ උපන්දිනයක් වේවා හොඳයි බොහොම ස්තුතියි ආයිබෝන් පූර්ණිකා ආයිබෝන් ආයිබෝන් ඔබතුමාට ඔය දෙන්නා වැඩසටහන ලස්සන්ට කරනවා බොහොම ස්තුතියි බොහොම ස්තුතියි ඉතින් සතුටුයි මේ අද හොඳ දක්ෂ කලා ශිල්පීන් කීප දෙනෙක්ම ඇවිල්ලා තියෙනවා ඒ ගැන සතුටුයි ඉතින් මුලින්ම මම අද පැමිණ සිටින සියලුම කලාකරුවන්ට සුබ පතනවා මට කතා කරන්න ඕනේ මේ ප්‍රසිද්ධ චරිතවල කටහඬවල වලින් කතා කරන්න පුළුවන් මේ සසිකට ඔව් ඉන්න ඉන්න ආයිබෝන් සත්‍යක මහත්මයා ආයිබෝන් කිස්කි මහත්මයා ආයිබෝන් ඔව් ඉතින් මේ අද මගේ උපන්දිනය ඉතින් ඒ වෙනුවෙන් ප්‍රසිද්ධ කෙනෙකුගේ හඬින් ඔබ සුබ පැතුමක් මම බලාපොරොත්තු වෙනවා ඔබගේ අනිවාර්යෙන් ඔබට මම සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා පැමිණ සිටින සියලුම කලාකරුවන්ට සුබ දවසක් බොහොම ස්තුතියි දැම්ම ඔව් බලමුවත් කිංස්ලි දෙවනුවත් කිංස්ලි අපි අඳුරුනේ දෙවනුවත් අපිට වටින්නේ කිංස්ලි මහත්මයායි කියන එක මම ග්‍රෑස්ලර් මතක් කරනවා සහෝදරයා. ඉතින් කිංස්ලි මහත්තයා හැපි බර්ත්ඩේ. පිරන්ද නාල් වාල් තුක්කල් ඔබට සුබ උපන්දිනක් වේවා. බමත් මගේ පවුලේ සියලුම දෙනා ඔබට සුබ උපන්දිනයක් ප්‍රාර්ථනා කරනවා. සැපද අතර කිස්ටි රේඩියෝ අහනවා කියලා මම දන්නවා රේඩියෝ වල වැඩ කරන කාලේ දැන් අද දැනගත්ත ටීවී බලනවා කියලා YouTube බලනවා කියලා දැනගත්තා. මාතර කිස්ටි කිව්වම මාර ප්‍රසිද්ධයි. අපිට වඩා. ඉතින් මේ වැඩසටහන මාලාවේ මම අපිත් එක්ක එකතු වුණා. ඒක බොහොම සතුටට කරුණා. ඉතින් මේ සින්දුවක් අහමු නේද? ඒක තමයි. අපි ශාන්ගේ සින්දුවක් අහමු. ලකයි සිකා හින්දා ලක්මාලයට පොඩි සපෝට් එකක් දෙයි. ආ සැකේ ම ශාන් දැන් බෑන්ඩ් එකට බල කරනවා අර මේ ඉරිදා ගියේ ඉරිදා වාගෙන වන්න කියන සින්දුව ගහන්න කියලා. මම බල කරනවා මේ දිව්‍යම වාගේ සින්දුව කියන්න කියලා. ඉතින් ඒක ලස්සනට කියනවා. මේ කියමු ආයි මොනාද ඕන. තාත්තත් ආසයි. ඔව්. හතරම පස්සේ ගින් කියන්නේ. අපි මම සපෝට් කරනවා දිව්‍යම වාගේ දිව්‍යම වාගේ
අයියේ දිව්‍යම වාගේ මේ මේ පිසු කරන්නේ හරි වා කැමති එකක් කියනවා කැමති එකක් කියනවා විදාගියයි විදා වාගේ නොවන් ඇගියේ පා ඇවිදින්නම් මාගේ සිතුම් මාගේ පැතුම් සුන්න කරන් ප්‍රේම සිනා දෙතොලේ නගා ඇවිදින්නම් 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 ඒකයි මම නාවේ සොඳුරු ප්‍රියාවේ දැස අයාලා මුහුණ බලාලා කොහොමද කියලා යනු මැන අසලා මේ ඉරිදා ගිය ඉරිදා වාගේ නොවන්න තෑගි එපා ඇවිදින් යන්න මාගේ සිතුම් මාගේ පැතුම් සුන්නො කරන්න ප්‍රේම සිනා දෙතුලේ නගා ඇවිදින් යන්න ඇවිදින් යන්න ඇවිදින් යන්න පිබැල්මෙන් මාගේ සිත පිබිදෙන්නේ සෙනෙවි රජෙක් වාගේ එඩිතරවන්නේ බෙබැල්මෙන් මාගේ සිත පිබිදෙන්නේ සෙනෙවි රජෙක් වාගේ එඩිතරවන්නේ ඔබ හින්දයි මා දැන් ජීවත් වන්නේ කොයි කවදද දෙන්නා කූඩු තනන්නේ දැස අයාලා මුහුණ බලාලා කොහොමද කියලා යනු මැන අසලා මේ ඉරිදා ගිය ඉරිදා වාගේ නොවන්න තෑගි එපා ඇවිදින් යන්න මාගේ සිතුම් මාගේ පැතුම් සුන්නො කරන්න ප්‍රේම සිනා දෙතොලේ නගා ඇවිදින් යන්න ඇවිදින් යන්න ඇවිදින් යන්න ඇවිදින් යන්න ඇවිදින් යන්න මං කල්පනා කරා මෙහෙම බොරු කියන ළමයි ගෙවල් වල කොහොම බොරු කියන ඇද්ද දනුෂ්ක කමන්නේ ඉතින් ඒ අදාළ දේවල් එක්ක ඉතින්නේ පොඩි බොරුවකුත් දාන්න ඕනේ ඒ හැම දේවල් එක්කම නින්නේ නේද චේ ඕ මයි මේ අපිට දුරකතනෙන් ඉන්නවද කවුරු හරි අපේ හිතවලදී තෙලිංචවිල ප්‍රදේශයෙන් අචින්තයි නොබින්දු 1162 362 362 අයිබෝන් අයිබෝන් අයියේ ඔව් අචින්ත අද කාටද කතා කරන්නේ මට කතා කරන්න ඕන සහන් අයියද පිටපත් කාගෙද ඔයාලගේ මදහස නැත්තම් දකින්න දේවල් එහෙමත් වෙනවා සමහර මට සමහර ලියන වැඩේ කරන්න බෑ මම එතකොට කන්සෙප්ට් එක දීලා ලියන වැඩේ කියන්නේ කියන්නේ ලියන ආරච්චි උයන් පුළුවන් ලියන්න පුළුවන් උයන් කියන්නේ කැමරා හදන එක ඔව් උයන් පුළුවන් කන්න බෑ ඒ කියන්නේ මෙයාට හොඳටම කරන්න පුළුවන් මොකද කියනවා
දැන් මේ පැත්තේ ඉන්නේ ගොඩක් වෙලාවට දැන් හඬ ගැන කතා කරාම තමන්ගේ වෘත්තීය විදියට ආයතනවල හඬ ඔය අධ්‍යක්ෂණය කරපු නිෂ්පාදනය කරපු කෙනෙක් ලක්මාල් අයියා එහා පැත්තේ ඉන්නේ හඬ දායකත්වය ලබා දුන්න ගොඩාක් චරිතවලට දැන් මේ හිනා වෙනවා වගේම අඬනද ඔය එක එක චරිත මේ ගොඩාක් ජනප්‍රිය වෙච්ච චරිත කීපයක් අපේ හිතුණේ මොකද ඕගොල්ලෝ ටිකක් අර තිරේ පිටිපස්සේ දැන් නමනේ ටයිටල් එක නියන්නේ හැබැයි හඬ තමයි මේ යන්නේ පූර්ණියේ මේ එළියට ඒ වගේ කීපු චරිත දෙක තුනක් කියන්නක අපිට ඔබත් මමත් කියලා සයිකෝ ඩ්‍රාමා එකක් ගියා ඒක සයිකෝ එයාට සයිකෝ මායම